සුබ දවසක් ඔයාලට. මේ මගේ හතරවෙනි වීඩියෝ එක. ඔයගොල්ලෝ මැණික් කපන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය කරන සම්පූර්ණ දැනුම අපි ලබා දෙනවා. ඒ වගේම මැණික් කපීම සඳහා අවශ්‍ය කරන සියලු උපකරණ ඔයගොල්ලන්ට ලබා ගන්න අවශ්‍ය නම් අපිට කතා කරන්න. අපි ඒවත් ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඔයගොල්ලෝ රස්තියාදු වෙන්න අවශ්‍යතාවයක් නෑ. මැණික් කැපීම කියලා කියන්නේ පහසු දෙයක් නෙවෙයි. ඒක බොහොම සංයමයෙන් ඉවසීමෙන් යුතුව කළ යුතු කාර්යයක්. ඒ වගේමයි ඔයගොල්ලෝ ඉගෙන ගත්තොත් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕස්ට්‍රේලියාව, සිංගප්පූරුව, ඒ වගේ තවත් රටවල් තියෙනවා ගොඩ හරියක්. ඒ වගේ රටවල් වලට පහසුවෙන් රැකියාවක් ලබා ගැනීම සඳහා හොඳ ස්කිල් එකක් මේක දියුණු කරගත යුතු. මේ තියෙන ඔයාලට මම කපාපු මැණික් ගල් හතරක් මම පෙන්නන්නේ. ඉතින් මම මේවයි නම් ප්‍රකාශ කරන්නේ නැහැ. මැණික් මොනවද කියලා ප්‍රකාශ කරන්නේ නැහැ. ඒක ඔයාලට අදාළ නෑ. ඔයගොල්ලන්ට දැනුම දෙනකොට අපි ඒවා තවදුරටත් පැහැදිලි කරනවා. ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් සම්බන්ධ වෙන්න. ඉතින් මේක හොඳ ස්වයං රැකියාවක්. Tamanට මැණික් කපලා හම්බ කරන්න පුළුවන්. ඒ වගේමයි ඔයගොල්ලෝ මැණික් කැපීමෙන් පස්සේ ඔයගොල්ලන්ට ඒවා විකුණ ගන්න අවශ්‍ය නම් ඒ සඳහා අවශ්‍ය කරන මාර්ගත් අපි කියලා දෙනවා. එහෙම නැත්නම් ඒකට කොහොමද කරන්න ඕන කියලා අපි සියලු දේ කියලා දෙනවා. ඉස්සර වෙලා ඔයාලා මැණික් කැපීම ඉගෙන ගන්න ඕන. ඉගෙනගෙන ඉවර වෙලා ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කොහෙවත් යන්න ඕනේ නෑ. අද ස්වයං රැකියා නැතුව ලත වෙවී ඉන්න කට්ටියට මේක හොඳ මාර්ගයක්. හැබැයි මතක තියාගන්න ඔයගොල්ලෝ යම්කිසි මුදලක් ආයෝජනය කරන්න ඕන. මේ උපකරණ ටික ගන්න, ඉගෙන ගන්න. ඉගෙනගෙන ඉවරුනාම කාටවත් අත පාන්න ඕනේ නෑ. Tamanට තනියෙන් හිස ඔසවන්න පුළුවන්. සමහරක් වෙලාවට කවුරුවත් නොදැන ඔයාට කෝටිපතියෙක් වෙන්නත් පුළුවන්. ස්තුතියි. ඔයාලා කැමති නම් මේකට සම්බන්ධ වෙන්න මේ දුරකථන අංකයට කතා කරන්න 071 49 84 511. එහෙම නැත්නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට පුළුවන් ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න කොහොමද කියලා කියන්න. ස්තුතියි.